готовность. Минутная готовность. Заря-1, я Кербер. Вас понял, минутная готовность. Занимал исходное положение, залил, поэтому несколько задержал с ответом. Прием. Близкие и незнакомые, соотечественники, люди всех стран и континентов. Через несколько минут могучий космический корабль унесет меня в далекие просторы Вселенной. Что можно сказать вам в эти последние минуты перед стартом? Вся моя жизнь кажется мне сейчас одним прекрасным мгновением. Протяжка 1. Есть протяжка. Продувка. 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 Есть продувка. Ключ задвина. Желаю вам доброго полета. Я Заря-1. Мы все желаем вам доброго полета. Все нормально. ඒ ඔබ දැක්කේ ෆස්ට් ඕබිට් කියන වාර්තාමය චිත්‍රපටියේ දර්ශන පෙළ. ෆස්ට් ඕබිට් කියන්නේ මිනිසුන් සහිත පළමු අභ්‍යවකාශ ක්‍රියාශරීරය වොක්ස්ටොක් 1 පිළිබඳව නිෂ්පාදනය කරලා 2011 දී තිරගත වුණු වාර්තාමය විශේෂාංග චිත්‍රපටයක්. අපි අද ඒ වගේ තැනකට යන්නේ. වෙන අභ්‍යවකාශ වස්තුවක් බලන්න යන්නේ. ඒකට අපි ඇමරිකාවේ කෙනඩි අභ්‍යවකාශ මධ්‍යස්ථානයට ගිහිල්ලා එතනින් ගමන පටන් ගන්නවා. 10. Let's go for main engine start. 6, 5, 4, 3, 2, 1. And booster ignition and liftoff. Space Shuttle Discovery, taking the space station to full power for full science. This is Mission Control Houston. Discovery roll program. Roger roll, Discovery. Discovery's roll maneuver is complete. It is now in a heads-down position on track for its flight to the International Space Station. Discovery flying 365 miles per hour, 1.5 miles in altitude, 7 miles downrange from the Kennedy Space Center. Discovery's engines are throttling down as the orbiter passes through the area of maximum pressure on the vehicle. ISS කියන කෙටි නමින් හඳුන්වන්නේ International Space Station. ඒ කියන්නේ ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානය. මේක තමයි අපි මාතෘකාව. මේක පහළ පෘථිවි කක්ෂයේ පිහිටි මොඩියුල් අභ්‍යවකාශ මධ්‍යස්ථානයක්. එහෙම නැත්නම් වාසයට සුදුසු චන්ද්‍රිකාවක්. 1980 දශකයේ මැද භාගයේදී ඇමරිකාවේ ජනාධිපතිවරයෙක් වුණු රොනල්ඩ් රේගන් විසින් නාසා ආයතනයට උපදෙස් දෙනවා ඉදිරි දශකයක් ඇතුළත මේ අභ්‍යවකාශ මධ්‍යස්ථානයක් ස්ථාපනය කරන්න කියලා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට 1993 මේ ව්‍යාපෘතිය ආරම්භ කරනවා. එතකොට මේකේ නම යෝජනා වෙලා තියෙන්නේ ඇල්ෆා කියලා. මේක ගොඩනැගීම ආරම්භ වෙන්නේ 1998 නොවැම්බර් 20 වෙනිදා. මේක මුලින්ම ආරම්භ කරන්නේ අභ්‍යවකාශ ඒජන්සි 5ක් එකතු වෙලා තමයි මේක වැඩ පටන් ගන්නේ. ඒ පහ තමයි ඇමරිකාවේ නාසා ආයතනය,
රුසියාවේ රොස්කොස්මොස් ආයතනය, ජපානයේ ජැක්සා ආයතනය, යුරෝපයේ ESA ආයතනය, කැනඩාවේ CSA ආයතනය. මේක නිර්මාණය කරන්න භාවිත කරන අයගොල්ලෝ මල නොබැදෙන වාහනේ ටයිටේනියම් තඹ වගේ ලෝහ තමයි මේක භාවිත කරන්නේ. 2011 ජූනි 5 වෙනිදා වෙන විට පැය 1000ක් වගේ කාලයක් වැඩ කරලා මේකට කොටස් එකතු කරන 159ක්. අපි මේ කොටස් සම්බන්ධව විස්තරට කතා කරමු. ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ හිමිකාරීත්වය සහ භාවිතය ස්ථාපිත කරලා තියෙන අන්තර්රාජ්‍ය ගිවිසුම වගේ. මෙහි ශුද්‍ර ගුරුත්වාකර්ෂණය සහ අභ්‍යවකාශ පරිසර පද්ධති පිළිබඳව පරීක්ෂණ පවත්වනවා. ඒ වගේම තාරකා විද්‍යාව, ජීව විද්‍යාව, තාරකා ජීව විද්‍යාව, භෞතික විද්‍යාව, කාලගුණ විද්‍යාව වගේ ශාස්ත්‍ර ගණනාවක පරීක්ෂණ පවත්වනවා. ඒ වගේම චන්ද්‍රයා සහ අඟහරු මත ඉදිරියේදී යවන්න බලාපොරොත්තු වෙන යාන සහ මෙහෙයුම් පද්ධති පිළිබඳව අත්හදා බැලීම් පරීක්ෂණත් මෙහි සිද්ධ කරනවා. මෙහි ස්කන්ධය කිලෝග්‍රෑම් 4,19,725 වෙනවා. නැත්නම් රාත්තල් වෙන්නම් රාත්තල් 9,25,335ක් වගේ බරයි මේක. දිග මීටර් 73ක් වෙනවා. පළල මීටර් 109ක් වෙනවා. මෙහි පීඩන පරිමාව ඝන මීටර් 915.6ක් ලෙස තමයි දැක්වෙන්නේ. මේ තුල 121ක් තියෙන ඔක්සිජන්. අනිත් 79ම තියෙන නයිට්‍රජන්. ඒ නිසා මේකේ අඩු ගුරුත්වාකර්ෂණ බලයක් තමයි තියෙන්නේ. පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 418ක් ඉහළින් තමයි මේක රඳවලා තියෙන්නේ. එහෙම නැත්නම් සැතපුම් නම් 259.7ක් ඉහළින් තමයි මේක රඳවලා තියෙන්නේ. මේක අභ්‍යවකාශයේ තියෙන විශාලතම කෘත්‍රිම වස්තුව වෙනවා. ඒ වගේම පහළ පෘථිවි කක්ෂයේ පිහිටි විශාලතම චන්ද්‍රිකාවක් වෙනවා. පෘථිවි පෘෂ්ඨයේ නම් මේක පීවි හැට බලන්න පුළුවන් දුරකින් තමයි පිහිටලා තියෙන්නේ. ඒ වගේම මේක එහෙම තිබුණාට වේගය පැයට කිලෝමීටර් 10500ක වේගයෙන් මේක පෘථිවි වටා ගමන් කරනවා. මේක පෘථිවි වටා ගමන් කරන්න දල වශයෙන් යනවා මිනිත්තු 93ක්. ඒ කියන්නේ මේක දිනක් ඇතුළත පෘථිවියට කක්ෂ 15ක් ගමන් කරනවා. ඒ නිසා මෙහි වැඩ කරන මෙහි ඉන්න ගංගනගාමීන්ට සූර්යයා උදා වෙලා බැහැලා යනවා දවසකට 16 වතාවක් බලන්න පුළුවන්. මෙම අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ කොටස් දෙකකට බෙදා තිබෙනවා. පළමු කොටස රුසියාව විසින් මෙහෙයනු ලබන රුසියන් කක්ෂීය කොටසයි. එය රොස්කොස්මොස් ලෙසට හඳුන්වනු ලබනවා. අනිත් කොටස බොහෝ රටවල් විසින් ඒකාබද්ධව භාවිතා කරන එක්සත් ජනපද කක්ෂීය කොටසයි. එය USOS ලෙසින් හඳුන්වනවා. 1980 දශකයේ මැද භාගයේදී ජනාධිපතිවරයෙකු රොනල්ඩ් රේගන් විසින් නාසා ආයතනයට දශකයක් ඇතුළත ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානයක් ඉදිකිරීමට අවශ්‍ය බවට උපදෙස් දුන්නේය. 1998 දී මෙහි පළමු මෙහෙයුම දියත් කරන ලද අතර පළමු දේවකාලීන පදිංචිකරුවන් වර්ෂ 2000 නොවැම්බර් මාස 2 වෙනි දින පැමිණ තිබෙනවා. පහළ පෘථිවි කක්ෂයේ දීර්ඝතම මානව පැවැත්ම වාර්තා වී තිබුණේ අවුරුදු 9ක් සහ දින 357කි. ඒ මීට පෙර මීර් අභ්‍යවකාශ මධ්‍යස්ථානයේදීය. මෙම අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ එම වාර්තාව බිඳ හෙළමින් වසර 20කට අධික කාලයක් තවමත් නව්‍යකරණය වෙමින් ඉදිරියට ගෙන යනවා. මෙම මධ්‍යස්ථානය සංවර්ධනය කිරීම හා එකලස් කිරීම අඛණ්ඩව සිදුවන අතර ප්‍රධානවම නව රුසියන් අංග කිහිපයක් 2021 සිට දියත් කර ඇති අතර ඒවා 2030 දක්වා ක්‍රියාත්මක වනු ඇතැයි අපේක්ෂා කෙරෙනවා. මේ පළමු කාර්ය මණ්ඩලය 2000 නොවැම්බර් 2 වෙනි දින පැමිණි අතර ඊට ගගනගාමීන් වන යූරි ගිට්සෙන්කෝ, සර්ජ් ක්‍රිකලෙව් සහ නාසා ගගනගාමී බිල් ෂෙපර්ඩ් ඇතුළත් විය. 2020 නොවැම්බර් වන විට විවිධ රටවල් 19ක ගගනගාමීන්, අභ්‍යවකාශගාමීන් සහ අභ්‍යවකාශ සංචාරකයන් 242ක් අභ්‍යවකාශ මධ්‍යස්ථානයට පැමිණ ඇති අතර ඔවුන්ගෙන් බොහෝ දෙනෙක් කිහිප වතාවක්ම පැමිණ තිබෙනවා. මේට ඇමරිකානුවන් 152ක්, රුසියානුවන් 49ක්, ජපන් ජාතිකයන් 9ක්, කැනේඩියානුවන් 8 දෙනෙකු සහ ඉතාලියානුවන් 5 දෙනෙකු ඇතුළත් වෙනවා. මෙහි පුළුල් පරාසයක් තුළ පරීක්ෂණ පැවැත්වන අතර විශේෂයෙන් මාංශපේශී ක්ෂය වීම, අස්ථි දුර්වල වීම සහ තරල මාරුව ඇතුළුව අභ්‍යවකාශ මිනිස් සිරුරට දිගු කාලීනව නිරාවරණය වීමෙන් ඇතිවන
බලපෑම් පිළිබඳ වෛද්‍ය පර්යේෂණ මගින් දැනුම වැඩි දියුණු කරනු ඇත. ඉහළ දත්ත සහ මිනිස් අභ්‍යවකාශ ගමන් සහ අභ්‍යවකාශ ජනපදකරණය කළ හැකිද යන තීරණය කිරීමට මෙම දත්ත භාවිතා කරනු ඇත. 2006 වන විට අස්ථි බිඳීම සහ මාංශපේශී ක්ෂයවීම පිළිබඳ දත්තවලට අනුව ගගනගාමීන් අඟහරු ග්‍රහයා වෙත ගමන් කිරීම සඳහා මාස 6ක කාල පරතරය වැනි දීර්ඝ අන්තර් ග්‍රහලෝක සංචාරකයන් පසු ග්‍රහලෝකයට ගොඩ බසින විට අස්ථි බිඳීම් හා චලනයන් පිළිබඳ සැලකිය යුතු අවධානමක් ඇතිවන බව මෙහිදී අනාවරණය කරගෙන ඇත. අන්තර්ජාතික අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ සිදු කරන ලද අධ්‍යයනයක් මත පදනම්ව පෘථිවියේ බැක්ටීරියා වර්ග විශේෂයෙන් පාරිසරික උපද්‍රව වලට බෙහෙයින් ප්‍රතිරෝධී වන ඩයිනොකොකස් රේඩියෝ ඩියුරන්ස් බැක්ටීරියා වසර 3ක් අභ්‍යවකාශයේ නොනැසී පවතින බව 2020 අගෝස්තු මාසයේදී විද්‍යාඥයන් වාර්තා කර ඇත. මෙම සොයා ගැනීම මගින් විශ්වය පුරා ජීවය පවතින බවට උපකල්පනය වන පැනිස්පර්මියා යන සංකල්පයට සහාය දක්වන අතර අභ්‍යවකාශ දූවිලි, උල්කාපාත, ග්‍රහක, වල්ගාතරු, ග්‍රහලෝක හෝ දූෂිත අභ්‍යවකාශ යාන ඇතුළු විවිධ ආකාරවලින් මේවා බෙදා හරිනු ලබන බව පවසයි. ශාක හා සතුන්ගේ පරිණාමය, සංවර්ධනය, වර්ධනය සහ අභ්‍යන්තර ක්‍රියාවලීන් සඳහා මෙම ස්ථානයේ බරරහිත පරිසරයේ බලපෑම පර්යේෂකයන් විසින් විමර්ශනය කරනු ලබයි. මෙම සමහර දත්තවලට ප්‍රතිචාර වශයෙන් NASA ආයතනයට අවශ්‍ය වන්නේ ත්‍රිමාන මානව සමාන පටකවල වර්ධනයට සහ අභ්‍යවකාශයේ ඇතිවිය හැකි අසාමාන්‍ය ප්‍රෝටීන් ස්පටකවල ශුද්‍ර ගුරුත්වාකර්ෂණයේ බලපෑම විමර්ශනය කිරීමටයි. Seeds in Space නමින් හඳුන්වන අත්අඩා බැලීම්වලදී ISS නෞකාවේ ඇති ශාක බීජ මත අභ්‍යවකාශ ගමන්වල විකෘති බලපෑම් ගවේෂණය කරනු ලබන්නේ මාස 9ක් පමණ ISS මත රෝපණය කර ඇති සූර්යකාන්ත බීජ වැඩීමෙනි. එමගින් 2008 සිට 2010 මැද භාගය දක්වා පළමු අදියරේදී ජපාන විශ්වවිද්‍යාල විශාල සංඛ්‍යාවක පර්යේෂකයන් විවිධ ක්ෂේත්‍රවල අත්අඩා බැලීම් සිදු කර ඇත. මෙහි ජීවත්වන අභ්‍යවකාශගාමීන් පෘථිවියට වඩා හාත්පසින්ම වෙනස් ජීවන රටාවක් ගත කරන්නේය. මෙහි ඇති අඩු ගුරුත්වාකර්ෂණය නිසා ඔවුන් සැම බොහෝ විට සිටින්නේ පා වෙමින්ය. ඔවුන්ගේ දෙපා වල ක්‍රියාකාරීත්වය බොහෝ සෙයින් අඩුයි. එම නිසාම ඔවුන්ට දෙපා වලට පමණක් වෙනුවෙන් ව්‍යායාම උපකරණද මෙහි ඇත. මෙහිදී ජලය භාවිතා වන්නේ ඉතාමත් ආරක්ෂාකාරී ලෙසයි. මන්ද ජල බිඳති පා වෙමින් ගොස් විද්‍යුත් උපකරණවල ගැටීමෙන් ඒවට හානි විය හැකි නිසා වෙන්නේ. මෙහිදී ජලය භාවිතයට ඇත්තේ ආරක්ෂාකාරී ඇසුරුම් වලය. එමෙන්ම නානකාම්‍ර භාවිතයේදීද පෘථිවියට වඩා වෙනස් ආකාරයකින් ඒවා භාවිතා කළ යුතු වේ. පෘථිවිවාසීන්ට මෙන් මොවුන්ට සැප පාසුර නිදා ගැනීමට ඇඳවල් නැත. ඔවුන් නිදාගන්නේ කුඩා පෙට්ටියක් වැනි කුටියකට බැසගෙනය. පැය 24ක් තුළ සූර්යයා උදාවේ බැස යාම 16කට නිරාවරණය වන ඔවුන් නිදා ගැනීම සඳහා වෙනම කාලසටහනක් භාවිතා කරයි. මෙම මධ්‍යස්ථානයේ අලුත් වැඩේ කටයුතු හෝ අභ්‍යවකාශ පරීක්ෂණ සඳහා මෙයින් පිටතට යෑමට සිදු වුවහොත් එම අවස්ථාවලට භාවිතා කිරීම සඳහා ඉතා ආරක්ෂිත ගගනගාමී ඇඳුම් කට්ටල නිරන්තරයෙන් මෙහි වෙන්කොට තිබේ. ලෝකයේ දැනට ඇති ඉහළ තාක්ෂණයෙන් වන ලද කැමරා, දුරේක්ෂ, ඡායාරූප උපකරණ, වීඩියෝ උපකරණ, පරිගණක උපකරණ සියල්ලන්ගෙන් හෙබි විද්‍යාගාරයක් මෙහි ස්ථාපනය කර ඇත. අභ්‍යවකාශ සංචාරකයන්ටද මෙම මධ්‍යස්ථානයට සංචාරය කළ හැකි අතර එම සංචාරය සඳහා ඉතා විශාල මුදලක් සහ මනා ශරීර සෞඛ්‍යයක් ඇති පුද්ගලයෙකුට මනා පුහුණුවකින් පසු ජාත්‍යන්තර අභ්‍යවකාශ ඒජන්සියේ නීති රීතිවලට අනුකූලව සංචාරය කිරීමට හැකිය. මෙවැනි තවත් වැදගත් වීඩියෝකින් හමුවන තුරු ඔබට සුබ දවසක්.